ඉතින් බොයිස් ඔයාලට බලා ගන්න පුළුවන් මචං අලුත්ම ලොබි ඇනිමේෂන් එක පවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ලෙවල් 1 හරිද? ඉතින් මේ ඇකවුන්ට් එකේ ලෙවල් 1 වුණාට මචං ලෙවල් 100 ඉමෝට් එක පවා තියෙනවා මචං. ඒ තරම් පට්ටම. ඒ කියන්නේ මචං ගරීනට කියලා හදාගත්ත ඇකවුන්ට් එකක් වගේ මේකේ එලයිට් පාස් පැත්තට ගියපුවාම සකුර එකේ ඉඳන් මචං බැජ් එක එක තියෙන්නේ. සහ මචං ඔයාලට කැමති V badge එක F badge එක හැමදේම මචං මේ ඇකවුන්ට් එකට ෆ්‍රීම හම්බෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් කිසිම දෙයකින් නැතුව ඔයාලට බලා ගන්න පුළුවන් මන්ත්ලි ආය කෙලින්ම 23000 ගාණක් හරිද? ඉතින් කෙලින්ම මචං ප්‍රයිම් ලෙවල් 8 ඇකවුන්ට් එක all level max all level gun තියෙන පට්ටම මේ වගේ සුල්තාන් ඇකවුන්ට් එක ෆ්‍රී ඔයාලගේ ඔය වීඩියෝ එක බලන ෆෝන් එකේම හදාගන්න පුළුවන් කියලා ඔයාලා දැනන් හිටියද? ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ස්කිප් කරන්න එපා. මේ පට්ටම වාසි ප්‍රොක්සි එක හදාගන්න අනිවාර්යයෙන්ම වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව මේ VVIP මේ පේනවනේ මචං ඉවෙන්ට් පවා ස්පින් කරන්න පුළුවන් ගිනි ගින්දර එන ප්‍රොක්සි එකක්. ඉතින් මේක අනිවාර්ය වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව මගේ වුන් සෙට් එක බලපල්ලා. Aparece pra ela. Aparece pra ela. Aparece pra ela. Vai com o bumbum tam tam, vem com o bumbum. Yo proxy කින්නිස් come back අපේ කොල්ලෝ කෙල්ලෝ සෙට් එකට මචං. ඉතින් මොකද වෙන්නේ? ඔන්න මචං අපි 26 වෙනි දවසටත් මගේ උන් සෙට් එක මොකද වෙන්නේ? ඔන්න මචං ලෙවල් 1 ඇකවුන්ට් එක ලෙවල් C emote එක වගේ තියෙනවා හරිද? ඉතින් එතනම ගැම්මක් ඉතින් වීඩියෝ පටන් ගද්දිම ඉතින් මේ වගේ ඇකවුන්ට් එක මේ වගේ සුල්තාන් හරිද? ඒ කියන්නේ මචං ගේම් එක ගරීනා එකටම කියලා හදාගත්ත ඇකවුන්ට් එකක් වගේ මේ ඇකවුන්ට් එක තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ලෙවල් එකේ බැචුත් එකේ තියෙන ඇකවුන්ට් එකේ සකුරා ඉඳක්කල් තියෙනවා කියලා තියෙනවා කිව්වොත් ඔයාලා විශ්වාස කරනවා හරිද? ඉතින් කෙලින්ම මචං ඕල් ඉමෝට් ද මචං කෙලින්ම ගේම් එකේ පාර්ට්නර් ප්‍රෝග්‍රෑම් එක පවා මේකට ඇතුළත් වෙලා තියෙන මේ කෙලින්ම අර ගරීනා ටීම් එකේ බැජ් එක පවා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මං ආයෙ බැක් කරලා ප්‍රොෆයිල් එකට ආපුවම මේ ගරීනා ටීම් එකේ ඔෆිසර් බැජ් එක පවා මේ F badge එක පවා තියෙනවා හරිද? ඉතින් කෙලින්ම ඔෆිසර් ටීම්, ඔෆිෂියල් ටීම් එකේ බැජ් එක තියෙනවා. ඉතින් ගිනි ගින්දර වෙන්න. ඉතින් මේක හදාගන්නේ කොහොමද හැම විස්තරම අද වීඩියෝ එක කතා කරන ඔක්කොට කලින් මතක් කරනවා තාමත් අපි මේ ඔයාලා මේ වීඩියෝ එක බලන ගේමින් සල්ලා YouTube channel එක subscribe කරලා නැද්ද? ඔව් සෑඩ් මචං අනිවාර්යයෙන්ම subscribe පාරක් දාගන්න මගේ උන් සෙට් එක පල්ලෙහා තියෙනවා මචං. subscribe button එක අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon all දාන් තියාගන්න. එකෙන්ම වීඩියෝ like එකක් දාන්න කොල්ල කෙල්ල සෙට් එක. මගේ උන් සෙට් එක අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න, හතර වටේ අනිවාර්යයෙන් subscribe කරගන්න. ඉතින් මේ account එකේ තියෙන දේවල් සහ මචං මේ account එකේ විස්තරේ මොකද්ද කියලා මං ඔයාලට ඉස්සරහම කියලා එන්නම්. ඉතින් මේක ඔයාලගේ ගේම් එකේ, ඒ කියන්නේ මචං Free Fire Max එකට තමා හැදෙන්නේ මචං මේක. ඉතින් ඔයාලගේ Free Fire Max එක තියෙනවා නම් ඔක්කොම කලින් මේක delete කරන් ඉන්න Free Fire Max එක තියෙනවා නම් මචං. ඉතින් normal Free Fire එකට තිබ්බට අවුලක් නෑ හරිද? ඉතින් මේක membership ගන්නට පැත්තට ගියපුවම ඔයාලට බලා ගන්න පුළුවන් යකෝ. මෙච්චර membership මචං හරිද? ගිනි ගින්දර වෙන්න බලා ගන්න පුළුවන් 200,000 ගාණක් විතර තියෙනවා මචං membership. ඉතින් prime level 8 සහ මචං evo ගන්න all evo max. ඉතින් මේ account එකේ ඔයාලට මේක free ගන්න තියෙන්නේ. ඉතින් කෙලින්ම හදාගන්න ඉල්ල මේක වීඩියෝ එක skip කරන්න එපා. ඉතින් ඔයාලට තව වීඩියෝ එකක්, තව වීඩියෝ එකක් කියන්නේ තව මේක පෙන්නුවොත් ඉතින් ඔයාලට මේකේ ඇවිල්ලා තියෙන මචං ඉවෙන්ට් ඔක්කොටම වගේ ඉවෙන්ට් ස්පින් කරන්න පුළුවන් හරිද? මේකේ මචං ඉවෙන්ට් ඇවිල්ලා තියෙන ඔක්කොම ඔයාලගේ වොලට් එකෙත් තියෙනවා කිව්වොත් ඔයා විශ්වාස කරනවද? ඉතින් මේ වොලට් එකේ තිබ්බට මචං මේ ඩයමන්ඩ් වලින් ඔයාලට ස්පින් පවා දෙන්න පුළුවන්. ඉතින් අපි බ්ලඩ් මූන් සමුරායි එකට ඉවෙන්ට් එක, ඉවෙන්ට් ස්පින් පාරක් දාමු. ඉතින් මේ විදිහෙන් බ්ලඩ් මූන් සමුරායි එකට ඔන්න පළවෙනි ස්පින් එකෙන්ම අපිට මචං බණ්ඩල් එකක් ඇදුනා. ඉතින් කිනි ගින්දර වෙන්න. ඉතින් මේ ඇකවුන්ට් එක හදාගන්නේ කොහොමද? මේක ආතල් එකට යාළුවන්ට පේන්න ස්පින් කරන්න ආයේ ගිනි ගින්දර රදල පුතෙක් වගේ හැසිරෙන්න පුළුවන් මචං ඇකවුන්ට් එක හදාගත්තට පස්සේ. ඉතින් මං ඔක්කොටම කලින් කිව්වා Free Fire Max එක තියෙනවා නම් මචං අනිවාර්යයෙන්ම ඩිලීට් කරන්න කියලා. අනිවාර්යෙන් ඒක ඩිලීට් කරන්න. ඊට පස්සේ මචං ඉතින් මේක ස්පින් වෙන විදියත් අනිවාර්යෙන් බලපල්ලා හරිද? මං පළවෙනි පින් කමෙන්ට් එක දාලා දෙනවා මචං ලින්ක් එකක් අශ්ව බෙටා එක. ඉතින් ඒක එබුවට පස්සේ මේ වගේ තැනකට එයි මචං. මේකේ නිල් පාට එක උඩ ක්ලික් කළා මචං ඔයාලා මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා හරිද? ඉතින් මේකේ කිට්ම තියෙනවා මචං 2244ක්. ඉතින් කතා දෙකක් නෑ. ඉතින් ඊට පස්සේ මචං ගෙස්ට් ඇකවුන්ට් එකකින් ලොග් වුණාට පස්සේ මේ වගේ ඇකවුන්ට් ID කියලා එරර් එකක් එයි ඔයාලට බලා ගන්න පුළුවන්. අර බෙටා සර්වර් එකේ ගෙස්ට් ඇකවුන්ට් එකකින් ලොග් වෙන්න ඕන. ඊට පස්සේ මචං Google එකට ගිහිල්ලා FF unlock beta, F, unlock FF beta කියලා සර්ච් කරගන්න හරිද? ඊට පස්සේ මචං මේ වගේ උඩම එන සයිට් එක ක්ලික් කරාට පස්සේ මේ වගේ තැනකට ඔයාලව ගෙනියයි. ඉතින් මේකෙත් පුංචි වැඩක් තියෙන්නේ. ඊට පස්සේ මේ යට තියෙන connect with Discord කියලා icon එකක්. ඒක එබුවට පස්සේ මෙතනින් ඔයාලගේ අර එරර් එක එන අර කොළ පාට ID එක දෙන්න. හරිද? මෙන්න මේ විදියට අර එරර් එක එන අර කොර පාට නෙවෙයි කොළ පාට ID එක දෙන්න මචං. මේ තියෙන්නේ මේ මගේ තියෙන්නේ 15යි 92යි. අන්න ඔයාලගෙත් එහෙම ID එකක් ඇති මචං. ඉතින් ඒ ID එක තමයි මෙන්න මෙතන සිලෙක්ට් ඔය විදියට ටයිප් කරන්න. හරිද? ඊට පස්සේ මචං අර යට තියෙන යටින් එනවා මචං ටයිප් කරගත්තට පස්සේ කනෙක්ට් විත් Discord කියන අයිකන් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් දම් පාටින්. ඒක දුන්නාට පස්සේ මචං හතර පාරක් කනෙක්ට් ඔප්ෂන් එක කනෙක්ට් කරන්න එනවා. හරිද? ඉතින් පළවෙනි පාර කනෙක්ට් කරාට පස්සේ මචං දෙවෙනි පාරත් ඔය විදියට කනෙක්ට් කරගන්න එනවා. ඉතින් දෙවෙනි පාර ඔයාලා කනෙක්ට් කරන්න එද්දී ඒ කියන්නේ මචං ඇඩ් ප්ලේ වුණොත් ඇඩ් එක බැක් කරන්න. හරිද? ඇඩ් එක ස්කිප් කරන්න නැතුව ඇඩ් එක පැත්තට මචං අර ෆෝන් එකේ බැක් සයිඩ් එක ඔබලා බැක් කරන්න. හරිද? ඉතින් ඒ විදියට තමයි මචං ඔයාලට මේක අන්ලොක් කරගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ගෙස්ට් ඇකවුන්ට් එකට මේක හදන්න මේක ඊසි හැදුවා හැකි. මං පළවෙනි පින් කමෙන්ට් එක දාලා තියෙනවා. හැබැයි අන්ලොක් සර්වර් එක නම් මං පළවෙනි පින් කමෙන්ට් එක දාලා නෑ. මොකද දැන් අන්ලොක් සර්වර් එකේ මේ කියන්නේ පින් කමෙන්ට් එකේ අන්ලොක් සයිට් එක දාන්න බෑ, පෙන්වන්න නෑ. හරිද? ඒක හින්දා මං අශ්ව බෙටා ලින්ක් එක විතරක් දාලා තියෙනවා. ඉතින් අන්ලොක් සයිට් එකට යන්න ඕන නම් ඔයාලා Chrome browser එකට ගිහිල්ලා සර්ච් බාර් එකේ මචං ඉතින් ඔයාලා සර්ච් කරගන්න ඕන මොකද්ද? අන්ලොක් FF beta කියලා සර්ච් කරන ඉතින් උඩම එන සයිට් එකකින් ඔයාලා ගිහිල්ලා මේ විදිහට ඔයාලා කරගන්න. හරිද? එලකිරි. ඉතින් ඒක කරගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ ගේම් එකට ලොග් වෙන්න, ලොග් වෙලා මචං මේ වගේ ඔයාලගේ ආතල් එක ගන්න පුළුවන්. කෙලින්ම සබ් ඇකවුන්ට් එකක්වත් දැකලා නැති කොල්ලොන්ට, හිප් හොප් කිට් එකවත් දාලා නැති කොල්ලොන්ට මේ විදිහට V badge එක පවා ඉතින් තියෙන ඇකවුන්ට් එකකින් ඔයාලට ලොග් වීමේ හැකියාව තියෙන කෙලින්ම ප්‍රොක්සි කින්ගේ channel එකෙන් තමයි මගේ උන් සෙට් එකට ඔය වීඩියෝස් එක ගෙනාවේ. ඉතින් ඒකෙන්ම මචං අනිවාර්යෙන්ම අපේ YouTube channel එක අනිවාර්යෙන් subscribe කරගන්න මචං. ඉක්මනට අපි 70,000 යන්න. ඉතින් මං කෙලින්ම අහිංසක කොල්ලොන්ට ගේන්නේ මචං මේ ඇකවුන්ට් ඔයාලා ආතල් එකක් ගනින්න මචං මේ හිප් හොප් සකුරා දාගෙන ක්‍රිමිනල්ද ගේම් එකේ ආපු හැම කිට් එකක්ම මේ ඇකවුන්ට් එකේ තියෙනවා. හරිද? ඒක හින්දා උඹලට ආතල් එකේ මචං මේක මචං ඔයාලා ආතල් එකේ සෙල්ලම් කරන්න පුළුවන්, TikTok video හදන්න පුළුවන්, YouTube video හදන්න පුළුවන්. ඉතින් හැමදේම පුළුවන් මේකෙන්. ඉතින් මේ ඩයමන්ඩ් ස්පින් කරලා ඔයාලට වීඩියෝස් දාන්න පුළුවන්. ඉතින් මේක හැමදේම පුළුවන් අපේ කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා කොල්ලොන්ටත්. ඉතින් ඩයමන්ඩ් නැත්තම් ඔයාලගේ ඇකවුන්ට් එකේ මේ ඇකවුන්ට් එක හදාගෙන ආතල් එකක් ගනින්න. හරිද? ඉතින් මං තව පුංචි කාරණාවක් කියන්න ඕන මචං. ඉතින් මේ වීඩියෝ එක බලන භාගෙන් භාගයට අපේ YouTube channel එක සබ් කරලා නැත්තම් අනේ රත්තරනේ මගේ උන් සෙට් එක පල්ලා තියෙනවා මේ සබ් බටන් එක ගිහින් සබ්ස්ක්‍රයිබ් කරක් දාගන්න අපි 71 වලට යන්න. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්ක මතක් කරනවා මචං. ඉතින් ඔයාලා මේක මං හිතන්නේ විනාඩි 58ක්, ඒ කියන්නේ පැයක් විතර තමයි මේක තියෙන්නේ මචං. ඉතින් මොකද පැයක් හරි විනාඩි 40 ගණන් ඇත්තේ හරිද අන්ලොක් වෙලා. ඊට පස්සේ ආයෙත් අර එරර් එක එයි මචං ඇකවුන්ට් ID කියලා. ඊට පස්සේ ආයෙත් ඔයාලා ප්‍රොක්සි එකට යද්දි ඒ එරර් එක ඇවිල්ලා තිබ්බොත් ඔයාලා ආයෙත් ගිහිල්ලා අර අන්ලොක් බෙටා සයිට් එකට ගිහින් ID එක දීලා අන්ලොක් කරගන්න. ඊට පස්සේ ආයෙ ලොග් වෙන්න පුළුවන්. හරිද? එහෙම තමයි මචං විස්තරේ වෙන්නේ. ඉතින් මේ අනිවාර්යයෙන් මේ ප්‍රොක්සි එක හදාගන්න ඉල්ල අනිවාර්යයෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න ඔයාලට මොනවද ඕන වීඩියෝස් කියලා. අපි කෙලින්ම 26 වෙනි දවසේ ඉන්නේ. තව පොඩි දවසක් අපේ මැරතන් එකක් දුවලා ඉවර කරන්න තියෙන ලංකාවේ මං හිතන්නේ පළවෙනි පාරට මං ඒක විස්තරේ කියන්නම්. වීඩියෝ 31 වෙනි වීඩියෝ එකේ. හරිද? ඉතින් අනිවාර්යයෙන් වීඩියෝ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, මගේ උන් සෙට් එක අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරක් දාගන්න. එහෙනම් මචං මගේ උන් සෙට් එක පරිස්සමෙන් ඉන්න හැමෝටම බයි බයි..